ශ්‍රීකාන්ත ගෲප් අද අපි අලුත්ම ලොන්ඩ්‍රි එක නුවර කෙංගල්ලේදී ඕපන් කරා. මේ ලොන්ඩ්‍රි එකට ඉන්වෙස්ට් කරේ කුවේට් ඉඳන් ආපු මිස්ටර් කුමාර්. එයා කුවේට් වල අවුරුදු 10ක් ඉඳලා ලංකාවේ ස්ථිර පදිංචි වෙන්න ඕනේ කියලා ඩිසයිඩ් කරලා තමන්ගේ බිස්නස් එකක් විදියට ලොන්ඩ්‍රි එකක් පටන් ගත්තේ. ඉතින් ඔයාලා තමන්ගේ බිස්නස් එකක් විදියට ලොන්ඩ්‍රි එකක් කරන්න බලාපොරොත්තු වෙනවා නම් ශ්‍රීකාන්ත ගෲප් එකත් එක්ක එකතු වෙලා මේ වීඩියෝ එක ඉවර වෙනකන් මේ විනාඩි දෙක බලන්න. එතකොට ඔයාලට හොඳ අයිඩියා එකක් එනවා කොහොමද තමන්ගේ බිස්නස් එකක් විදියට ලොන්ඩ්‍රි එකක් කරන්න කියලා. බලන්න මිස්ටර් කුමාර් අරන් තියෙන්නේ ෂොපින් කොම්ප්ලෙක්ස් එකක ෆස්ට් ෆ්ලෝර් එක වර්ග අඩි 1000ක් වගේ මේ ස්පේස් එක තියෙනවා. ලොන්ඩ්‍රි අවුට්ලට් එක ග්‍රවුන්ඩ් ෆ්ලෝර් ම වෙන්න ඕනේ නෑ, ෆස්ට් ෆ්ලෝර් එකක් වුණත් කිසි ප්‍රශ්නයක් නෑ. ග්‍රවුන්ඩ් එකේ පාකින් තියෙනවා නම්. අපි දැන් ලොන්ඩ්‍රි එක ඇතුළට ගිහිලා බලමු. මිස්ටර් කුමාර් අරන් තියෙනවා LG commercial Korean washing machine දෙකයි, කොමර්ෂල් ඩ්‍රයර්ස් දෙකයි, ඒ වගේම එයාගේ රැකින් සිස්ටම් බලන්න, ඒ වගේම බොයිලර්ස් පවා අරන් තියෙනවා, boiler heated iron, dry cleaning table, ඒ වගේම එයාගේ සින්ක් සිස්ටම් එක, වෝටර් ලයින් එක, හැම දෙයක්ම මේ වීඩියෝස් වලින් ඔයාලට කොපි කරන්න පුළුවන්. ස්ටීම් හීටඩ් අයන් කරන්න එයා ස්පෙෂලි බොයිලර් එකක් විශේෂයෙන්ම ගත්තා. සින්ක් සිස්ටම්ස්, ෆෝල්ඩින්, පැකින්, ඉන්ටීරියර් ඩිසයින් ලස්සනට කරලා තියෙනවා. මිස්ටර් කුමාර් කුවේට් ඉන්න ගමන් අපිත් එක්ක සම්බන්ධ වෙලා ලොන්ඩ්‍රි බිස්නස් එක ගැන හොඳටම ස්ටඩි කරලා තමයි ලංකාවට ඇවිල්ලා මේ විදිහට ඉන්වෙස්ට් කරලා කුණ්ඩසාලේ මේ ලොන්ඩ්‍රි එක පටන් ගත්තේ. අපි දැන් කුමාරගෙන් අහලා බලමු කොහොමද එයාගේ ලොන්ඩ්‍රි එක ගැන කියලා. ඒ කියන්නේ ඉතින් කුමාර කටාර් කුවේට් වල අවුරුදු ඒ කියන්නේ 10ක් විතර 10ක් විතර ඉඳලා ඇවිල්ලා කැන්ඩි වල ලොන්ඩ්‍රි එකක් පටන් ගත්තේ කුණ්ඩසාලේ ඒරියා එකේ. ඉතින් කුමාර කොහොමද ලොන්ඩ්‍රි එක සැටිස්ෆයිද දැන්? මැෂින්ස් ගත්තා අපේ ශ්‍රීකාන්තයත් එක්ක ජොයින් වෙලා. හොඳයි, ඇත්තටම ඔයගේ මැෂින් ගත්තා, මැෂින් උවමනා කරන ටික දැනට අපි අරන් තියෙනවා. කරන් යන්න මේ කාලේට යන හොඳ බිස්නස් එකක් මේක. ප්‍රොෆිට් තියෙන බිස්නස් එකක්. ඒ හින්දා ඉතින් අත ගහලා බැලුවා. ශ්‍රීකාන්ත එකට ඇවිල්ලා ට්‍රේනින් වෙලා දැන් කරන් යන්න කොන්ෆිඩන්ස් තියෙනවා නේද? තියෙනවා, අනිවාර්යෙන්. ශ්‍රීකාන්ත එකෙන් හැම දෙයක්ම අපිට ඔක්කොම A to Z කියලා දීලා තියෙනවා. අපිට උවමනා මැෂින් ඔක්කොම දීලා තියෙනවා. ඒවට හරි ගැරන්ටියක් දීලා තියෙනවා. අපිට ට්‍රේනින් එකක් දීලා තියෙනවා. ඒවට සර්විස් එක දීලා තියෙනවා. 100%ක්. Thank you Mr. Kumar අපිත් එක්ක එකතු වෙලා ආයේ කටාර් කුවේට් හිටියේ නේද? කුවේට් ආයේ යන්නේ නෑ. මේ ස්ථිර පදිංචි වෙන්න තීරණය කරලා ආවේ මේ පාර නේද? අනිවාර්යෙන්. Thank you Kumar. අපි ශ්‍රීකාන්තත් එක්ක ඉස්සරහට ගමනක් යන්න බලාගෙන ඉන්න කස්ටමර්ස්ලාටත් අපි ආරාධනා කරනවා එන්න කියලා මෙතෙන්ට. අපි කුමාරගේ ලොන්ඩ්‍රි එක ගොඩක් දියුණු කරමු නුවර ඒරියා එකේ තව බ්‍රාන්චස් දාලා. Thank you අපිත් එක්ක එකතු වෙලා ලොන්ඩ්‍රි එකක් කරාට. කුමාර් බලාපොරොත්තු වෙනවා කුවේට් ලෙවල් එකටම ලංකාවේදී මේ ලොන්ඩ්‍රි එක කරන්න. ඉතින් විශේෂයෙන් එයා අරන් තියෙනවා ස්ටීම් බොයිලර් අයන් පවා. ඩ්‍රයි ක්ලීනින්, අයනින්, ප්‍රෙසින් සයිඩ් එක හොඳටම කරන්න ඕනේ කියලා. ඒ විශේෂ දෙයක් කුමාර කියන ඕපන් කරපු ගමන්මත් ඔඩර්ස් කීපයක් ආවලු. ඇත්තද කුමාර? ඔව්, ඇත්තටම ඔඩර්ස් ටිකක් දීලා ගියා. තව ඔඩර් හොටෙල් එක ඔඩර් දෙන්න ගියා. අපි ගත්තේ නෑ. අපි ඕපන් කරලා අනිත් පැත්තට කුණ්ඩසාලේ එකේ. ලබන සතියේ ඉඳන් තියෙන ලොකු ඔඩර්ස් ටිකක්. ගොඩක් සාර්ථකයි ඒ ලොන්ඩ්‍රි එක. හිතුවේ නෑ කුණ්ඩසාලේ ඒරියා එකේ මේ තරම් සේල් එකක් එයි ඔව්, ඒක කියලා. තමයි. අපිත් එච්චර ලොකු මේ එකක් තිබ්බේ නෑ. ඒ වුණාට ඕපනින් එක දවසේම අපිට තේරුණා ඉතින් ලොකු ගමනක් යන්න පුළුවන් කියලා. <laughs> නියමයි කුමාර, නියමයි. අපි කරමු මේක. අනිවාර්යයෙන්. ඔයාලත් තමන්ගෙන් බිස්නස් එකක් විදිහට පටන් ගන්න ලෝකේ තියෙන සුපර් ප්‍රොෆිටබල් බිස්නස් එක ශ්‍රීකාන්ත ගෲප් එකත් එක්ක එකතු වෙලා පටන් ගන්න වගේ සිටි එකේ ලොන්ඩ්‍රි එකක් කෝල් කරන්න අපේ හොට්ලයින්ස් වල 777 777 629..